දැන් ගෑනු ළමයෙක්ගේ අපි හිතමු පැලෝපිය නාලේ සාමාන්‍ය ඩයමීටර් එක නැහැ කියලා. සාමාන්‍ය තියෙන්න ඕන විශ්කම්භය නැහැ කියලා හිතුවොත්. එහෙම හිතුවොත් ඒකේ එන්න පුළුවන් ගැටලුව කියන්න බලන්න කොහොමද කියන්න. වෛද්‍යවරු විදිහට හිතන්නේ. මොකද්ද ගැටලුව? අර ભેදනීය වෙවි එන යුක්තාණුවට මොකේට එන්න බැයිද? ගර්භාෂයට එන්න බෑ. ගැටලුව. දැන් අපිට ඒක හොඳ කරන්න පුළුවන් සැත්කමක් කරලා එයාගේ පැලෝපිය නාල ටිකක් විස්තරණය කරලා දෙනවා. තේරුණාද? එතකොට අපි ඒ විසඳුම දුන්නේ පිරිමි කෙනාටද ගැහණු කෙනාටද? තේරුණාද? ඊට පස්සේ දැන් ඔන්න අපි හිතමු පිරිමි කෙනෙක් ඉන්නවා ශුක්‍රාණු වල ගැටලුවක් නැහැ. අපි හිතමු මේ පිරිමි කෙනාට නෙමෙයි ගෑනු කෙනාට අපි හිතමු පිරිමි කෙනාගේ ගැටලුවක් නැහැ. ගෑනු කෙනාගේ ඩිම්බ මෝචනයේ ප්‍රශ්නයක් තියෙනවා. ඩිම්බ මෝචනයේ වෙන්නේ නැහැ. කොහොමද දොස්තරලා වගේ හිතන්නේ? ඒ ගෑනු කෙනාට ඉන්ජෙක්ට් කරන්න ඕන හෝමෝන කීපයක් කියන්නේ. ප්‍රොජෙස්ටරෝන් ද ඊස්ට්‍රජන් ද මේකයි. මොකද්ද හෝමෝනය? LH. තේරුණාද? එතකොට ඒ LH රෙගියුලේට් කරන්න පුළුවන්. අපි ඒක ඉන්ජෙක්ට් කරන්නේ නැහැ ගොඩක් ඇත්තටම LH. ඒක රෙගියුලේට් වෙන විදිහට අර ඊස්ට්‍රජන් ප්‍රොජෙස්ටරෝන් ලෙවල් කන්ට්‍රෝල් කරනවා එයාගේ ඇඟේ. ඒ වගේ දේවල් තියෙනවා. ඒ කියන්නේ එයාට දෙන්න අපි ඒකලේ සැත්කමක්ද හෝමෝනමය ට්‍රීට්මන්ට් එකක්ද? හෝමෝනමය එකක්. අපි දෙකම ඉගෙන ගත්තනේ. එතකොට මේ සැත්කම් හෝමෝන අරක මේක ගොඩාක්ම තියෙන මේ පිරිමින්ගේ වඳභාවය නැති කරන්නද ගැහණු අයගේටද? අද අපේ දවස. හරි? මොන ප්‍රජනන ක්‍රමවේදද? ආධාරක ප්‍රජනන ක්‍රමවේද ඕන වෙන්නේ අපිට. දැන් අපි හිතමු ඔන්න අයියා කෙනෙක් ඉන්නවා. අපි හිතමු එයාගේ ජීවී ශුක්‍රාණු කියන්නේ හොඳ ගුණාත්මක හරි ප්‍රමාණය අවුලක් නැහැ. ප්‍රමාණය හොඳට තියෙනවා. ශුක්‍රාණු කවුන්ට් එකේ ප්‍රශ්නයක් නැහැ. හැබැයි එයාගේ ඒ තියෙන ශුක්‍රාණු වල මොටිලිටි එක කියන්නේ චලභාවය අඩුයි. ශුක්‍රාණු වල චලභාවය අඩුයි. දැන් මොකද්ද මෙයාට ගැටලුව? ඩිම්බ මෝචනයේ ප්‍රශ්න නැහැ. ගැහණු කෙනා රෙඩි. දැන් පිරිමි කෙනාගේ තමයි ගැටලුව තියෙන්නේ සංසර්ගයේ කාර්යයේ යෙදුනට මොකද ළමයි එන්නේ? ගැප් ගැනීමක් වෙන්නේ. හේතුව එයාගේ ශුක්‍රාණු කවුන්ට් එකේ ප්‍රශ්නයක්ද? නෑ ඒකත් හොඳට තියෙනවා. මොකද ප්‍රශ්නේ? ඒ දාන ශුක්‍රාණු වලට යන්න දෙපැයි අතෙන්ට කොතෙන්ද යන්න ඕන? පැලෝපිය නාලේ කෙලවර දක්වා යා යුතුනේ. යන්නේ මැදදි හම්ම කියලා අන්න ගැටලුව. දැන් අපිට තියෙන පොඩි පුෂ් එකක් දෙන්න වෙනවනේ. ඉතින් මොනවද දාලාද පුෂ් කරන්නේ? ඒ හින්දා අපිට තියෙනවා මෙහෙම දෙයක්. අපි තියෙනවා අපි ගන්නවා ඒ ගෑනු ළමයාගේ ඩිම්බය. ඒක ඉතින් මාසෙකට කීය දෙන්නේ? මාසෙකට කීය දෙන්නේ ළමයි? එකයි මාසික දිනුම් මැදීම් වගේ තමයි හරි. එකයි එන්නේ. ඒ එන එක බොහොම පරිස්සමින් ඒ ඩිම්බේ ගන්නවා. අරගෙන ඕක දානවා පරීක්ෂණ නලයකට. මේ ලැබ් එකක් ඇතුලේ කරන්නේ ඈ මේ කුස්සිය එහෙම කරන්නේ නැහැ හැන්දෑවේ. ලැබ් ඇතුලේ කරන්නේ. එන්න මේ ඉහළ ගණයේ විද්‍යාගාර තත්ත්ව තියෙන්න ඕන. මේ සාමාන්‍ය ගේ ඇතුලේ නෙමෙයි. එතකොට දැන් ඔන්න අණ්ඩය එහෙම නැත්නම් ඩිම්බේ දැම්මා. දාලා දැන් ඩිම්බේ දවස් කීයක් තියෙන්නේ? දැන් එහෙනම් සංසේචනය කරගන්න ඕන ටක් ගාලා. පැය 12යි පැය කීයයි ඇතුලේද? ඊළඟ ප්‍රොසීඩියර් එක ඉක්මනට කරන්න ඕන. මොකද කරන්නේ? පිරිමි කෙනාගේ දැන් ගෑනු කෙනාගේ අණ්ඩය ගත්තා ඩිම්බේ ගත්තා. පිරිමි කෙනාගේ ශුක්‍රාණු සාම්පල ගන්නවා. ඒක ගන්න වෙද්දී ඔයාලට ප්‍රශ්නයක් තියෙනවා නම් ඔය මේගොල්ලෝ දන්නවා ක්‍රමයේ අහගන්න ඕන වෙලාවක. ශුක්‍රාණු සාම්පල අරගෙන හරි මූණු වලින්ම පේනවා. මූණු වලින් සියල්ල පේනවා. හරි. ශුක්‍රාණු සාම්පල අරගෙන ශුක්‍රාණු ගන්නවා 50000ත් ලක්ෂයත් අතර. කොගාන කියන්නේ 50000යි ලක්ෂයයි අතර අරගෙන ඒ ශුක්‍රාණු දානවා
අර ඩිම්බයට. දැන් අර ශුක්‍රාණු පීන කරන්න ඕන දේ කවුරු කළාද? අපිම කළා. පීනගෙන යන්න එපා ළඟට. එහෙම ඕනේ. අපි ශුක්‍රාණු වැස්සක් වැස්සුවා. තේරුණාද? පීන ගියත් කීයද යන්නේ? 6 දෙනෙක් විතරනේ. එහෙම නෑ. අපි දැන් 50,000 ලක්ෂයක් ඩිම්බෙට පිස්සු වගේ දැන්. දැන් ඉතින් කැමති ශුක්‍රාණුවකට පුළුවන් අග්‍රදේහයේ තියෙන මතකද අග්‍රදේහය? මොකක්ද ඒ? විශේෂිත මොන ඉන්ද්‍රියකවක්ද? ලයිසෝසෝමයක්. අග්‍රදේහයෙන් මොනවද කරන්නේ? එන්සයිම ස්රාවය කළා මොනවද මේව කරන්නේ? ඩිම්බ පටල සිදුරු කරගෙන පෑදී කලාපයත් සිදුරු කරගෙන ඇතුළට යනවා. හැමෝටම එන්න පුළුවන්ද? බෑ. ඒ ඇයි? පෑදී කලාපය ඝන වෙනවා. ඒ ඇයි? බහු ශුක්‍ර ප්‍රාප්තිය නවත්තන්න. කවුද කරන්නේ? කවුද පෑදී කලාපය ඝන කරන්නේ? කවුද කරන්නේ? පාහික කණිකා. කවුද පෑදී කලාපය ඝන කරන වැඩ කළේ? ඕවා ඉගෙනනවා හොඳටම. බාහික කණිකා විසින් පෑදී කලාපය ඝන කරනවා. මතකද? ඒක වෙලා සංසේචනය වෙනවා. දැන් මේ සංසේචනය වුණේ ගැහණු කෙනාගේ ඉන්ටර්නල් මේ ට්‍රැක් එකේද නැත්නම් මේ පරීක්ෂණලයක් ඇතුලේද? සංසේචනය වුණේ එතන. අග්‍රදේහ ප්‍රතික්‍රියා වුණාද නැද්ද? දැන් අග්‍රදේහයේ එන්සයිම නිදහස් කරලා ඒ සිද්ධ වෙච්ච ඒවා වුණාද නැද්ද? වුණා. මේ මම අහනවා ඉන්න වැදගත් හොඳේ. දැන් මේ සංසේචිත යුක්තාණුව හැදෙනවා ගැහණු ළමයාගේ ඇඟේද නලය ඇතුලේද? නලය ඇතුලේ. දවස් 2ක් 3ක් තියෙනවා. මොනව වෙයිද? ભેදණය පටන් ගන්නවා. වෙලා සෛල 8ක් විතර හැදෙනවා. ඒ හැදුනට පස්සේ තව දවස් 3-4ක් තිබ්බොත් ඒක එහෙන ප්‍රශ්නයක්. ඇයි? හරිනම් 7 වෙනි දවසේ අධිරෝපණය වෙන්න ඕන. ඒ නිසා 3 වෙනි දවසේ විතර ටක් ගාලා මේක අරගෙන අම්මගේ ගර්භාෂයට දානවා. විද්‍යාඥයෝ කරන්නේ. තේරුණාද? ඊට පස්සේ සාමාන්‍ය දේ ඊට පස්සේ වෙනවා. කොහොමත් මතකද 4-5 වෙනි දවස් වෙනකොට ගර්භාෂයට ආවන්නේ. ඊට පස්සේ වෙන්නේ තන හොයලා අධිරෝපණය වෙනවා. හොඳ කතාවක් කියන්නද? ඒ අම්මට මේකට වෙලාව නැත්තම් ඒ ගෑනු කෙනාට වෙලාව නැහැ කියලා හිතන්නකෝ. එක්ක එයාගේ ගර්භාෂයේ සුදුසු නැහැ කියලා හිතන්නකෝ. වෙන ගෑනු කෙනෙක්ගේ ගර්භාෂයට දැම්ම හැකි. ඒ ගෑනු කෙනෙක් අහලා මේ අහලා දැම්ම හැකි. ඊට කැමති කෙනෙක් ගන්න ඕන. මේ මාන්නු නේද? අලුත් තාක්ෂණයේ ක්‍රමවේද. දැන් මේ හැදෙන ළමයට ඒතකොට එන්න සංසේන කොල්ල හැදිලා තියෙන්නේ නලයක් ඇතුලේ. ආයේ නේද? එන්න ප්‍රශ්නයක් නේ. අඩිම්බේ වෙන අම්මෙක්ගේ හැදුනේ වෙන තැනක දැන් අධිරෝපණය වෙන්නේ තව අම්මෙක්ගේ කුසේ. ඒක ඉතින් ඒගොල්ලන් කැමති නම් ප්‍රශ්නයක් නැහැ නේ. එතන මාස 9ම ඒ අම්මා ඒ දරුවාව සාමාන්‍යයෙන් තමන්ගේ කුසේ පිළිසිඳගත් දරුවෙක්සේ හදනවා. ඒක දැන් ලෝකේ එන ට්‍රෙන්ඩින් ක්‍රමවේදයක් සමහර අය අතර. තේරෙනවද? ඒකට වැරදි කියන්නත් බෑ. ඉතින් ඒක ප්‍රශ්නයක් නෑ නේ. 3 දෙනාම කැමති නම් ගැටලුවක් නෑ. ඒ අර ගෑනු කෙනාට ගෙවන්න ඕනේ. ගෙවල එයාව බලා ගන්න ඕනේ. ඇයි තමන්ගේ දරුවනේ ඇතුළේ ඉන්නේ? සහ ඒ ජීවිතයක්නේ. ඒතර ඒ ජීවිත දෙකේම වගකීම ගන්න ඕනේ මේ දෙන්න. ඉතින් එයා විනිසි වෙලාවට බලාගෙන කරගෙන. ඔන්න එහෙනම් ඔක තේරුම් ගන්න. දැන් මේ යුක්තාණුව සංසේචනය වුණේ එලිමහනේද? නෑ. මොකක් ඇතුලේද? නලයක් ඇතුලේ. ඒ නිසා තමයි මේකට කියන්නේ නලදරු උපත්. ඒ නිසා මේකට කියන්නේ නාලස්ත සංසේචනය. හයියෙන් කියන නම නාලස්ත සංසේචනය. අග්‍රදේහ ප්‍රතික්‍රියාව වුණාද නැද්ද? වුණා. ඩිම්බ කීයද ගත්තේ? එකයි. ශුක්‍රාණුත් කීයද ගත්තේ? බොහොම හොඳයි. කීයද? 50000යි ලක්ෂයයි. එහෙම උනේ ඇයි? ඒ අයියාගේ මොකද්ද ප්‍රශ්නේ? ශුක්‍රාණු වල ජීවී ශුක්‍රාණු ප්‍රමාණය අවුලක් නැහැ. හැබැයි චලභාවයේ අඩුවක් තිබ්බා. දැන් තේරුණාද? මේවා බං හිනට වැදගත්
අපේ ජීවිතවලට දැන් ඔයාලා දන්නවද ඔයාලට මොන ප්‍රශ්න තියෙනවද කියලා? ඇත්තට දන්නේ නැහනේ. දැන් මේකෙන් තේරුම් ගන්න ඕන යමක් සෑහෙන දේවල් පුළුවන් දැන්. හැබැයි පුතේ ජීවී නැත්තම් ජීවී ශුක්‍රාණු කවුන්ට් එක අඩුයි. මොකද වෙන්නේ? සොරිද? නෑ දෙවෙනි එක එනවා. දෙවෙනි එක එනවා. දැන් එයා මේ ඔන්න දෙවෙනි අයියා එයාගේ චලභාවය කෙසේ වෙතත් චලනය වෙන්න ජීවීව තියෙන්නේ බෑ. එයාගේ මොන ශුක්‍රාණු අඩුද? අනේ අහිංසකයාගේ ජීවී ශුක්‍රාණු ප්‍රමාණය අඩුයි. අඩුයි කියන්නේ නැත්තටම නෑ වගේ. තේරුණාද? ශුක්‍රතරලයේ තියෙනවා. රෙදි හොදන්න තරම්. හැබැයි ජීවී ශුක්‍රාණු ප්‍රමාණය මොකද වෙලා තියෙන්නේ? අනේ අහිංසකයාගේ අඩුයි. චලනය වුණාට වැඩක් නැහැ. මේ චලනය වෙලා තියෙන්නේ නිකන් පුස් වෙඩිල්ලක් වගේ එකක්. තේරුණාද? දැන් මොකද කරන්නේ? දැන් වෛද්‍යවරු බලනවා. වෛද්‍යවරු ශුක්‍රාණු ඉල්ල ගන්නවා යාගෙන්. ඌ ගෙනින් දෙනවා. හරි? ඒක අවුලන්නේ. ඒ පියවර එකෙන්ම කළ හැකි. ප්‍රශ්නේ තියෙන්නේ ඒ ශුක්‍රාණු බලලා ඒ ශුක්‍රාණු වලින් එකක් හරි තියනවද කියලා බලලා මොන ශුක්‍රාණුවද? අර ගේමක් එක ඈ. හැබැයි තියෙනවා හම්බෙනවා. හම්බුනාම කියමුකෝ. දැන් ශුක්‍රාණු කීයද ගත්තේ? ඒකයි අය 50000ක් සෙනේ. ඔන්න පිස්සුද තිබ්බන මොනව කරන්න බෑ දෙම නෑ. 1 2 යන්තම්. තුන්වෙනියත් හැංගිලා ගියා. එකපාරට හොයාගන්න බැරි වුණා. හරි? 1 2 3 එක ගත්තා. ගැහණු කෙනාගෙන් ඩිම්ම ගොඩක් ගන්නවද? නෑ. මොනව කරන්නද දාලා? ගැහණු කෙනාගෙන් ඩිම්ම කීයද ගන්නෙ? එකයි. අරගෙන ඩිම්බේ දැම්මා. දාලා දැන් මේ ශුක්‍රාණුව ඩිම්බි උඩට දාලා අපිට බලන් ඉන්නවද අග්‍රදේහ ප්‍රතික්‍රියාව වෙනවද කියලා. පිස්සුද එහෙම බලන්නේ නැහැ මේක කරේ නැත්තම් එහෙම මේක. තේරුණාද? ඒ හින්දා බලෙන්ම මේ ශුක්‍රාණු අරන් අර ගෑනු කෙනාගේ ඩිම්බය විදලා දැන් අග්‍රදේහ ප්‍රතික්‍රියාව කළාද? කවුද ඒක කරලා තියෙන්නේ? ડોක්ටර් කරලා තියෙන්නේ. අග්‍රදේහ ප්‍රතික්‍රියාවක් ශුක්‍රාණු කරේ නෑ. විදලා ඇතුළටම දානවා. හිටපිය දැන් වත්. තේරුණා? දැන් ඌට කැමති වුණත් අකමැති වුණත් ඌ දැන් මොකද කරගෙන තියෙන්නේ? සංසේචනයේ වේලා. දැන් මට කියන්න බලන්න ඒක. මට කියන්නේ ඒකෙදි එයාව දැන් අපි සෛලප්ලාස්මෙන් ඇතුළට විද්දේ නැද්ද? අපි කියනවා අන්තක් අර බින්දු දෙක අර අංගක් පොක් කරලා තියෙන ඒක අන්තක් සෛලප්ලාස්මීය කවුද ගියේ විදගෙන ડોක්ටර් නෙමෙයි කවුද ගියේ ශුක්‍රාණුව දැන් කොහොම දැන් නම් කියගෙන අන්ත සෛලප්ලාස්මීය ශුක්‍රාණු නික්ෂේපණය ඇතුළට ගියා කොහොමද නම කියන්නේ දැන් අන්ත සෛලප්ලාස්මීය ශුක්‍රාණු නික්ෂේපණය අන්න නම මේ පළවෙනි ක්‍රමයේද දෙවෙනි එකද අන්ත සෛලප්ලාස්මීය ශුක්‍රාණු නික්ෂේපණය මේ ඉංග්‍රීසි එකේ අන්ත ඉන්ට්‍රා සෛලප්ලාස්මීය සයිටෝප්ලාස්මික් ශුක්‍රාණු ස්පර්ම් නික්ෂේපණය insemination intracytoplasmic sperm insemination examination නෙමෙයි කොහොමද කියන්නේ බලන්න intracytoplasmic sperm insemination ආයෙකෙමු intracytoplasmic sperm insemination බලන්න කෙටි නම කියන්නේ ICSI ත්‍රස්තවාදී සංවිධානයක්වත් අරක්කු කම්පැනියක්වත් නෙමෙයි. කලින් එක මොන සංසේචනය කියලාද කිව්වේ? නාලස්ත සංසේචනය. in vitro fertilization IVF. ණය ගන්න එකක් නෙමෙයි. කොහොමද අය කියන්නේ? in vitro. vitro කොහොමද අය කියන්නේ? in vitro fertilization. මේක මොකද්ද? intracytoplasmic sperm insemination. එතකොට කෙටි නම් තුන කියන්නේ IVF, ICSI.
So what are the differences? IVF between ICSI. අග්‍රදේහ ප්‍රතික්‍රියාව කාගේද වෙන්නේ? IVF. කාගේද සයිලෝප්ලාස්මය ඇතුළට රින්ගන්නේ? ICSI. කාගේද ඩිම්බ එකක් පමණක් ගන්නෙ? දෙකේම. කාගේද ස්පර්ම් එකක් පමණක් ගන්නෙ? කාගේද ස්පර්ම් ගොඩක් ගන්නෙ? කාගේද චලභාවය අඩු වුණාම ගන්නෙ? කාගේද ජීවී ශුක්‍රාණු අඩු වුණාම ගන්නෙ? ඔච්චරයි තියෙන්නේ. ඒක කෙලින්ම මේ වගුවක් ගහලම දෙන්න පුළුවන් වෙනස්කම් ලියන්න කියලා. හරි? ලියමු. पण අන්තිම උත්තරෙත් දෙන්න. දැන් මෙයත් මේ දෙවෙනි කෙනත් සංසේචනය වුණේ මොකක් ඇතුළෙමද? නාලයක් ඇතුළෙම තමයි. ඉතින් එයත් එක්තරා ආකාරයක නාලස්ත සංසේචනයක් තමයි. හැබැයි අපි නාලස්ත සංසේචනය කියලා ඍජුව කියන්නේ මොකේද? IVF. ගන්න ළමයි මේ ඔය අණ්ඩයට එහෙම නැත්නම් ඩිම්බේට මොකද්ද කියන්නේ ඉංග්‍රීසියෙන්? oocytes කියලාත් කියනවා. ඕවම් කියලාත් කියනවා. normal වචනය සාමාන්‍ය සොසයිටි එකේ තියෙන සෝෂලයිස් කරලා තියෙන වචනේ මොකද්ද? egg බිත්තරයට කියන්නේ. තේරුණාද? ඔයාගේ egg එකක් ගෙනත් දෙන්න කියලා අපුවම අමුතුවට බලලා කෙකර ගාලාද කියලා අහන්නේ. ඈ තේරුම් කරන්න මම බිත්තර නම් දාන්නේ කියලා කියන්නේ නැතුව ඒක කියන්නේ අර අණ්ඩයක් ඩිම්බසෛලයක් ගේන්න කියන එක. eggs කියලා තමයි කියන්නේ. sperm කියන්නේ මොනවද? ශුක්‍රාණු. ඒව දන්නවා. ලියමු.